එන්නකෝ උඩට යමු. කැබිනට් පෝදා දාන අර්මාරි පෝදා දාන ඔළුවට ගැන. ආ එන්නකෝ. කොහොම වා. எங்க எங்க ஓடுறீங்களோ? එන්න එන්න සෙරෙප්පුත් එක්ක එන්න ස්ලිපර් දාගෙන එන්න. மெத்தையெல்லாம் இழுக்கிற இல்ல. இந்த கபட்லாம் சரி தானே? அது யார் யூஸ் பண்றா? இல்ல இந்த பக்கத்துல விடம் இல்லையா, அந்த பக்கத்துல அடிக்கும் கபட். එන්න මේ නෙමෙයි, මේ නෙමෙයි, මේ ගාමු. මේண்ட பாசுனி புள்ளைகள் கூடிருச்சு. இப்போ இருக்கிறது கபட் இல்லை. பிள்ளைகளுக்கு உடுப்பு போட இவ்வளோ கபட் அடிச்சும் போதா? මේන්ඩ බාස්නේ මට මේ වගේ සෙට් එකක් මෙතනින් ගන්න ඕනේ. මෙතනින් සෙට් එකක්. 1යි 2යි 3යි ගන්න පුළුවන් නේ. හතරක් ගාමු පොඩ්ඩක් එකට අයින් කරලා හතරක් ගාමු. 4යි 4 8යි. 8ක් ගන්න ඕනේ. එටු බෝධි මාම නා. ඔව් ඒ 8ක් ගන්න. සයිස් ඔක්කොම බලන්න කොටේෂන් එක කීයද කියලා කියන්නකෝ. වැඩේ කරන්න. හරිද? මේ සයිස් එකටම මේ ගන්නටම 8ක් ගන්න. මේ තියෙන්නේ මේ උඩ 4යි පල්ලෙහා යට 4යි. ඔය වගේම අරියට මෙතනින් ඕනේ 4යි ඕනේ. ළමයිනුත් වැඩි වෙලා තියෙන්නේ. ඒ නිසා මදි. කැබිනට් ටිකක් මදි. ළමයි දැන් කොහොමත් 85ක් 100ක් වෙන්න යනවනේ. ඒ නිසා අඩු වෙයි. ඒ නිසා මේක 100කට වැඩියෙන් යන්නේ නෑ. ළමයි 100ක් විතරයි. මේ වැඩේ කරන්න කීයද කියලා බලන්න මැෂර්මන්ට් එක කොස්ට් එක කොච්චර වෙනවද කියලා බලලා මට කොටේෂන් එකක් දෙන්නකෝ..